සුබ දවසක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. බෙන්ගාල බොක්ක ගැන නැවත ලෝකේ පුරාම කතාබහක් ඇති වෙනවා. ඒ මික්ෂාවුන් කියන අති ප්‍රබල සුලිකුණාටුව ශ්‍රී ලංකාව ආසන්නයේ දින කිහිපයක සිට පෝෂණය වෙලා සුලිකුණාටුවක් බවට පත්වීම සමගම ශ්‍රී ලංකාවෙන් ඉතා ඉක්මනින්ම ඈත්ව ගොස් ඉන්දියාවේ විශාල හානියක් කළා. මං කතා කරන්න හදන්නේ බෙන්ගාල බොක්කේ ඇතිවන භූකම්පන සම්බන්ධව. බෙන්ගාල බොක්කේ භූකම්පනයකින් සුනාමිය ඇති කළ හැකිද? බෙන්ගාල බොක්ක කියලා කියන්නේ දකුණු ආසියානු කලාපයට විතරක් නෙමෙයි මුළු ලෝකයටම වැදගත් භූගෝලීය මර්මස්ථානයක්. දකුණු ආසියානු කලාපයේ ජල පෝෂක වන නිවර්තන වැසි වනාන්තර පෝෂණය කරන මෝසම් සුළං ප්‍රවාහයට වැසි වලාකුළු එකතු කරන්න බෙන්ගාල බොක්ක විශාල දායකත්වයක් දෙනවා. ඒත් එක්කම කලාපයටම අමතක නොවන සුලි කුණාටු චණ්ඩමාරුත ගම් වතුර නායය යෑම යන ගොඩක් ආපදා ඇති වුණේ බෙන්ගාල බොක්ක කැළඹුණාම කියලා කියනවා. බෙන්ගාල බොක්කේ පීඩන අවපාතයක් කියන්නේ අත්දැකීම් තියන අයට බය හිතෙන දෙයක්. බෙන්ගාල බොක්ක සිතියමකට ගත්තොත් අපිට මේ හැම දෙයකටම වැඩිය භයානක දෙයක් මතක් වෙනවා. මතක් කරන්න බලන්න. මොකක් කියලාද හිතන්නේ? ඔයා හිතුවේ 2004 සුනාමිය කියලා නම් නිවැරදි. මොකද මැග්නිටියුඩ් ඒකක 9.2ක මාරාන්තික භූකම්පනය ඇති වුණේ බෙන්ගාල බොක්කේ දකුණු සීමාවේ බණ්ඩාකේවල වතුර පිරලා තියෙන බේසමකට පයින් ගැහුවා වගේ මුළු බෙන්ගාල බොක්කම කැළඹිලා තමයි මහා ජල කන්දක් ගොඩබිමට එන්නේ. මීට කලින් අපි හැම දෙයක් දැක්කේ චිත්‍රපටවල විතරයි. වසර මිලියන ගණනක ඉතිහාසයේ සිදුවීම් ලක්ෂ ගණනකින් අපට මතක ආසන්නතම සිදුවීම 2004 සිදුවීමයි. බෙන්ගාල බොක්කේ භූකම්පන වර්ග දෙකක් ඇති වෙනවා. එකක් තමයි ඉන්ට්‍රාප්ලේට් කියන භූකම්පන වර්ගය. අනික් වර්ගය ඉන්ටර්ප්ලේට් කියන භූකම්පන වර්ගය. මේ කියන භූකම්පන වර්ග දෙකෙන්ම භයානක ප්‍රතිඵල ඉතිහාසය තුළ අත්විඳලා තියෙනවා. හැබැයි මේ දෙවිදිය අතරින් වැඩිම භයානක ප්‍රතිඵල අත්විඳලා තියෙන්නේ ඉන්ටර්ප්ලේට් කියන භූකම්පන වලින්. ඉන්ටර්ප්ලේට් කියලා කියන්නේ භූතල දෙකක් අතර සිදුවන භූකම්පන. ඉන්ට්‍රාප්ලේට් කියලා කියන්නේ භූතලයක් මාධ්‍යයේ සිදුවන භූකම්පන. සිංහලෙන් කිව්වොත් අන්තර්තල භූකම්පන සහ මධ්‍යතල භූකම්පන කියලා වෙන් කරන්න පුළුවන්. අන්තර්තල භූකම්පන ලෝපුරා සිදුවීම සාමාන්‍ය දෙයක් වුණත් මධ්‍යතල භූකම්පන සිදුවීමට භූතල මාධ්‍යයේ විශේෂිත ගුණාංග තියෙන්න ඕනේ. බෙන්ගාල බොක්කේ වසර 100ක ඉතිහාසය බැලුවම මැග්නිටියුඩ් එකක 4ට වැඩි මධ්‍යතල භූකම්පන කීපයක්ම සිදු වෙලා තියෙනවා. බලමු මුහුදේ සිදුවන මධ්‍යතල භූකම්පනයකින් සුනාමි තත්ත්වයක් ඇති කරන්න පුළුවන්ද කියලා. ඔව්. මුහුදේ සිදුවන අතිප්‍රබල භූකම්පනයකින් සුනාමි තත්ත්වයක් ඇති කරන්න පුළුවන්. නමුත් භූතල මායිමක සිදුවන අන්තර් භූතල භූකම්පනයක තරම් විශාල රළක් නිර්මාණය වෙලා බොහෝ දුරක් ගමන් කරයි කියලා හිතන්න අමාරුයි. නමුත් එවැනි භූකම්පනයක් ගොඩබිමට ආසන්නව සිදු වුණොත් කුඩා කලාපයක ප්‍රබල සුනාමි තත්ත්වයක් ඇති කරන්න පුළුවන්. ඒ වගේ මේ ඊටමත් හානිදායක වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපේ ඉතිහාස කතාවකට අනුව සිදු වුණු කැලණිතිස්ස රජු සමයේ ඇති වුණු සුනාමි. මගේ කලින් වීඩියෝවකින් සාධක ඇතිව ඉදිරිපත් කළා එම භූකම්පනය ශ්‍රී ලංකාවට තරමක් ආසන්නයේ බස්නාහිර මුහුදේ සිදුවීමක් කියලා අනුමාන කරන්න පුළුවන්. එහෙම හිතන්න හේතුව එයින් හානියට පත් වෙලා තියෙන්නේ බස්නාහිර කලාපයට විතරයි. අඩුම තරමේ ලංකාවේ දකුණු කලාපයටවත් හානියක් නොවූ බව ඉතිහාස කතාවෙන් පැහැදිලි වෙනවා. 2004 සුනාමිය හැරුණකොට 1762 සිට බෙන්ගාල බොක්ක කලාපයේ සුනාමි 6කට වැඩිය වාර්තා වෙලා තියෙනවා. ඒ 1762, 1847, 1881, 1882, 1883 සහ 1946 වශයෙන් ඉන්දියානු සාගරයේ අරාබි මුහුදේ සුනාමි දෙකක් වාර්තා වෙනවා. ඒ 1819 දී සහ 1945 දී මැකරන් කලාපයේ ආශ්‍රිත භූකම්පනවලින්. විශේෂත්වය වන්නේ මේ සියලුම සුනාමි රළ ශ්‍රී ලංකාවේ නැගෙනහිරට හෝ බස්නාහිරට ඇතුළු වීමයි. බෙන්ගාල බොක්කේ ඇති වුණු සුනාමි අතරින් සුනාමි 3ක්ම වාර්තා වෙලා තින්නේ මධ්‍යතල භූකම්පන නිසායි. 1882 වර්ෂයේදී ශ්‍රී ලංකාවට ආසන්නව ඇති වූ මධ්‍යතල භූකම්පනයකින් ශ්‍රී ලංකාවේ මඩකලපුව සහ ත්‍රිකුණාමලය වෙත සුනාමි රළක් කඩා වැදිලා තියෙනවා. එය ශ්‍රී ලංකාවට පමණක් ඇතුළු වූ සුනාමියක්. මධ්‍යතල භූකම්පන වලින් සුනාමි ඇති කිරීමේ හැකියාව තිබෙන බව පැහැදිලියි. නමුත් ඉතාමත් දුර්ලභයි. බෙන්ගාල බොක්කේ ඇතිවන මධ්‍යතල භූකම්පන වලින් ජන ජීවිතයට හානියක් වෙන්න පුළුවන්ද? මේ ගොඩක් ප්‍රශ්න ඕගොල්ලෝ මගෙන් අහපු දේවල්.
ඔව් ඇත්තෙන්ම පුළුවන්. බෙන්ගාල බොක්ක කියන්නේ ශක්ති අවශෝෂක හෙවත් බාධක ඉතාමත් අඩු කලාපයක්. පැහැදිලි කළොත් කඳු වැටි හෙල් ආගාධ නිම්න පැලුම් රහිත තැනිතලා මුහුදු පතුලක්. එවැනි කලාපයක ශක්තිය බොහෝ දුරක් ගමන් කරනවා. එසේ දුරක් ගමන් කර මුලින්ම හමුවන බාධකවලදී ශක්තිය මුදා හැරීමේ හැකියාව තියෙනවා. බාධක කියලා කියන්නේ කලින් මම සඳහන් කළ භූවිෂමතා ලක්ෂණ. දැන් බලමු බෙන්ගාල බොක්ක මාධ්‍යයයි භූකම්පන සිදුවෙන්නේ කියලා. භූතල ගමන් කිරීමේදී ඇතිවන බලපෑම නිසා බෙන්ගාල බොක්කේ භූවිෂමතා ලක්ෂණ ඉතා ඉක්මනින්ම වෙනස් වන කලාපයක්. විශේෂයෙන්ම වෙනස්කම් ඇතිවන කලාපවල තමයි භූකම්පන ඇති වෙන්නේ. එවැනි මධ්‍යතල විභේදයක් තමයි අංශක 85 පැලුම. මේ භූගර්භයේ ඇතුළට නැමෙමින් පවතිනවා. දකුණු ඉන්දිය සාගරයේ සිට ශ්‍රී ලංකාවට කිලෝමීටර් 350ක් ආසන්නයෙන් ගොස් ඉන්දියාවේ කල්කටා කලාපයට සම්බන්ධ වෙනවා. එමෙන්ම ශ්‍රී ලංකාව ඉන්දියානු උපමහද්වීපයෙන් වෙන්වීමේදී නිර්මාණය වුණු පැලුම්ද එයට සම්බන්ධ වෙනවා. එම නිසා බෙන්ගාල බොක්කේ ඇතිවන භූකම්පන ශ්‍රී ලංකාවට හොඳින්ම දැනෙනවා. මේ කියන 85 පැලුමට සමාන්තරව අතීතයේ සිට වෝල්කානෝ හොට්ස්පොට් හෙවත් මුහුද යට ගිනිකඳු නිර්මාණය වී තිබෙනවා. අපිට මේ පැල්ම සහ හොට්ස්පොට්ස් ගෝගල් ඡායාරූපවල පෙනෙන්නට නැත්තේ ඊට උඩින් කිලෝමීටර් 2ක් පමණ ඝනකම පස් තට්ටුවක් තැන්පත් වෙලා තියෙනවා. එසේ වුවත් හොට්ස්පොට් යයි සැක කළ හැකි භූවිෂමතා ලක්ෂණ කිහිපයක්ම ගෝගල් ඡායාරූපවල දකින්නට තිබෙනවා. ඒවා අවුරුදු 100,000 ගණක් පැරණි වෙන්නත් පුළුවන්. අලුත් වෙන්නත් පුළුවන්. මේ නිසා බෙන්ගාල බොක්ක ආශ්‍රිතව හෝ ශ්‍රී ලංකාව අවට මුහුදු පතුලේ ගිනිකඳු ක්‍රියාකාරකම් නැහැ කියලා අපි කාටවත් කියන්න බෑ. ශ්‍රී ලංකාවට ආසන්න එවැනි ක්‍රියාකාරකමක් අපිට අහන්නට ලැබෙන්නේ 1615 දී. මේ අසාමාන්‍ය දෙයක් නෙමෙයි. භූතලයේ ඕනම ස්ථානයක මැග්මා තට්ටුව දක්වා පැල්මක් ඇති වුණොත්, භූතලය තුවාල වුණොත්, ස්වභාවිකවම මැග්මා ඉහළට ඇවිත් සිසිල් වී ඝන වී එම පැල්ම වසා දමනවා. එවැනි දෙයක් එකම තැනක එක් වතාවක් හෝ කිහිප වතාවක් සිදු වෙන්න පුළුවන්. කිහිප වතාවක් සිදුවීමේදී ඒ කන්දක් ආකාරයෙන් ඉහළට නෙරා යාමක් සිදු වෙනවා. බෙන්ගාල බොක්කෙන් ආරම්භ වෙලා ඉන්දිය සාගරයේ දකුණ දක්වා දිවෙන අනෙක් විභේදය තමයි 90 ඊස්ට් රිජ් එක. එය ඉහළට තෙරපුමක් ඇති කරන දිගු කන්දක් ආකාරයේ විභේදයක්. එය පසුගිය වසර 100 තුල ඒකක 8ට ආසන්න හෝ වැඩි භූකම්පන වාර්තා වුණු කලාපයක්. මේ වසරේ පසුගිය ජුලි 1 වෙනිදා ඇති වුණු ශ්‍රී ලංකාවට තදින් දැනුණු ඒකක 5.8ක භූකම්පනය සහ නොවැම්බර් 12 වෙනිදා ඇති වුණු ඒකක 6.3ක භූකම්පන ඇති වෙන්නේ මේ විභේදයට සමාන්තරවයි. විශේෂයෙන්ම අන්දමන් දූපත් ආශ්‍රිතව බෙන්ගාල බොක්කේ ඇතිවන භූකම්පන මේ විභේදයට සමාන්තරව ඇති වෙනවා. එයට හේතුව ශ්‍රී ලංකාවට පහළින් අලුතෙන් නිර්මාණය වන භූපැල්ම මේ කියන 90 ඊස්ට් කඳු වැටිය හරහා දිවෙන හින්දායි. ඊළඟට අන්තර්තල භූකම්පන ගැන කතා කළොත් භූතල දෙකක් අතර බෙන්ගාල බොක්කේ ඇතිවන ප්‍රධානතම සහ හානිදායකම භූකම්පන ඇති වෙන්නේ ඉන්දියානු භූතලයේ බුරුම කුඩා භූතලය විසින් යටපත් කිරීමේ කලාපයේ ඇතිවන සිදුවීම් නිසායි. ප්‍රධාන වශයෙන් සුනාමි ඇති කරන භූකම්පන සිදුවන්නේ එම කලාපයේ. එම කලාපයට 2004 සුනාමි ඇති කළ උතුරු සුමත්‍රාවේ බණ්ඩා ආචේ, අන්දමන් සහ නිකෝබාර් දූපත් සහ පෝර්ට් බ්ලෙයාර් කලාපයේද අයත් වෙනවා. ඉතින් මම තව දෙයක් මතක් කරන්න ඕනේ. බෙන්ගාල බොක්ක මාධ්‍යයේ ඇති වෙන භූකම්පන අපිට කිසිවිටකත් නොසලකා හරින්න බෑ. මොකද ඒවා කලාපයේ විශාල භූකම්පන වලට කලින් ඇතිවන පෙර කම්පන වෙන්නත් පුළුවන්. ඉතින් අදට මම සමුගන්නම්. ඔබට සුවබර අනාගතයක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.